2021 පෙබරවාරි 1 වෙනිදා මියන්මාරයේ හමුදාව විසින් එරට පාලනය තමන්ගේ යටතට ගත්තේ ඡන්දයෙන් පත් වුණ අවුන් සාන් සූකී ඇතුළු ආණ්ඩුවේ ප්‍රධානීන් තමන්ගේ භාරයට ගනිමින් හමුදා කුමන්ත්‍රණය ඉතා අලුත් දෙයක් වගේ අපි බොහෝ දෙනාට පෙනුනත් මේකට ලොකු ඉතිහාසයක් තියෙනවා. ඉතින් බොහෝ දෙනා මේ වෙච්ච සිදුවීම ගැන විතරක් කතා කරන අතරේ අපි හිතුවා ඊට කලින් මොකද්ද මියන්මාරයේ ඇත්තටම සිදුවෙමින් තිබුණේ කියලා පොඩ්ඩක් කතා කරන්න. ඒකට අපිට ටිකක් අතීතයට යන්න සිද්ධ වෙනවා. වර්තමාන අවුන් සාන් සූකීගේ තාත්තා අවුන් සාන් තමයි මේ ඉන්නේ. මොහු තමයි වර්තමාන මියන්මාර් හමුදාවේ නිර්මාතෘවරයා. 1945 දී ජපානය විසින් මියන්මාරය ආක්‍රමණය කරන්න ආපු වෙලාවේ ඊට විරුද්ධව මොහු සටන් කළා. ඊට පස්සේ බ්‍රිතාන්‍යයෙන් මියන්මාරයට නිදහස ලබා ගැනීම සඳහා සිදු කරපු සාකච්ඡාවලටත් මොහු සම්බන්ධ වුණා. නමුත් 1947 වසරේදී ඒ කියන්නේ නිදහස ලැබෙන්න 6 මාසයකට වගේ කලින් මොහුව ඝාතනය කෙරුණා. අද වෙනකොට මියන්මාරයේ ජාතිය පියා ලෙස සලකන්නේ මොහුයි. 1948 දී අගමැති ලෙස පත්වෙච්ච යූ නූට ඒ වෙනකොට රට තුල තිබ්බ ජනවාර්ග ගැටලුවට පිළිතුරු දෙන්නවත් ආර්ථික ප්‍රශ්නවලට පිළිතුරු හොයන්නවත් පුළුවන්කමක් හම්බුනේ නැහැ. ඉතින් ඔහු 1958 දී එවකට හමුදා නායකයෙක් වුණ ජෙනරාල් නේවින්ට ආරාධනා කරා රටේ අගමැති ලෙස පත් වෙලා රට පාලනය කරන්න කියලා. ඇත්තටම මොහු අවුන් සාන්ගේ හමුදාවේ හිටපු දෙවෙනියා. මෙම සිද්ධිය ව්‍යවස්ථාමය හමුදා කුමන්ත්‍රණයක් ලෙසත් සමහරු හඳුන්වනවා. ඉතින් 1958 දී මියන්මාරයේ අගමැති බවට පත්වෙච්ච නේවින් රටේ තිබ්බ තත්ත්වය යම් මට්ටමකට සමතයකට පත් කරලා 1960 දී මැතිවරණයක් තියෙන වටපිටාව සකස් කරලා දුන්නා. ඉන් පසුව නැවතත් 1962 දී ඔහු හමුදා කුමන්ත්‍රණයක් මගින් රටේ බලය අත්පත් කරගෙන රටේ නායකයා බවට පත් වුණා. මේ වකවානුව වෙනකොට රුසියාව සහ චීනය ඔවුන්ගේ පාලනය සඳහා සැබෑ ලෙසම ජනතාව සම්බන්ධ කරගෙන නොතිබුණත් රාජ්‍ය ඒකාධිකාරී ආර්ථික ක්‍රියාවලියක් හරහා දැවැන්ත සංවර්ධනයක් අත්පත් කරගනිමින් හිටියා. ඒ වගේම ඒ රටවල් සමස්ත බලය රට පාලනය කරන එක්තරා පිරිසක් අතට පමණක් සංකේන්ද්‍රණය වෙන බව ඔවුන් දැක්කා. ඉතින් ඔවුනුත් රාජ්‍ය ඒකාධිකාරී ආර්ථිකයක් පැත්තට හැරුණා. මෙහි මුල් වකවානුවේදී මියන්මාරයේ ආර්ථික සංවර්ධනයේ දැවැන්ත වර්ධනයක් අත්පත් කරගත්තත් 80 දශකයේ අගභාගය වෙනකොට තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. ක්‍රූර හමුදා පාලනයේ පීඩනය සහ ආර්ථික අර්බුදය දරා ගන්න බැරි වෙච්ච මිනිස්සු පාරට බහැලා උද්ඝෝෂණය කරන්න පටන් ගත්තා. මෙම උද්ඝෝෂණ වලට දැවැන්ත ප්‍රහාරයන් එල්ල වුණා. ඒ කොහොම වුණත් 8.8 වගේ ව්‍යාපාරයන් හරහා දැවැන්ත පීඩනයක් රට පුරා එල්ල වෙන්න පටන් ගත්තා. මෙන්න මේ වෙලාවේදී තමයි අවුන් සාන් සූකී නායිකාවක් විදිහට කරලියට ආවේ. කොහොම වුණත් අවසානයේදී හමුදා පාලකයන්ට 1990 වසරේදී මැතිවරණයක් පවත්වන්න සිද්ධ වුණා. මෙහිදී අවුන් සාන් සූකීගේ නායකත්වයෙන් යුත් ප්‍රජාතන්ත්‍රවාදය සඳහා ජාතික ලීගය දැවැන්ත ප්‍රතිඵලයක් ලබා ගනිමින් ජයග්‍රහණ ලබා ගත්තා. නමුත් එම ජයග්‍රහණ පිළිගත්තේ නැති හමුදා පාලනය විසින් ඇයව නිවාස අඩස්සියට පත් කරනු ලැබුවා. ඉතින් 1990 සිට 2010 වසර දක්වා ගෙවිච්ච අවුරුදු 20 ගත්තොත් එයින් අවුරුදු 15ක්ම අවුන් සාන් සූකී නිවාස අඩස්සිය තමයි ජීවිතය ගත කළේ. හැබැයි හමුදා පාලනය දිගින් දිගටම පැවතුණා. මේකෙදි ප්‍රධාන එක වෙනසක් සිද්ධ වුණා. ඒ තමයි 1990 වෙනකන් රාජ්‍ය මූලික කරගත්ත ආර්ථිකයක් තිබ්බ මියන්මාරය 1990න් පස්සේ විවෘත කරන්න පටන් ගත්තා. මේකට එක හේතුවක් වුණා එක පැත්තකින් සෝවියට් රුසියාව කඩා වැටීම, ඒ වගේම අනිත් පැත්තෙන් ඉතා සමීප ගනුදෙනුවක් පවත්වන චීනය විවෘත ආර්ථිකය වෙත ගමන් කරන්න පටන් ගැනීම. ඉතින් මේකත් එක්ක දැවැන්ත පෞද්ගලිකකරණය කිරීමේ ක්‍රියාවලියක් පටන් ගත්තා. වගේම මෙම ඉහළ තනතුරුව හිටපු හමුදා නායකයන් මෙම ව්‍යාපාරවල අයිතිකරුවන් බවට පත් වුණා. ඉතින් අද වෙනකොටත් මියන්මාරයේ ඉන්න ව්‍යාපාරිකයන්ගෙන් අති බහුතරයක් හමුදාවට සම්බන්ධ අය. කොහොම වුණත් 2007 අවුරුද්ද වෙනකොට මේ හමුදා පාලනයෙන් බැටකාපු පීඩනයට ලක්වෙච්ච මියන්මාරයේ ජනතාව දැවැන්ත විරෝධතාවයක් ආපහු මතු කරන්න පටන් ගත්තා. මේක වුන් සැෆ්‍රන් රෙවොලූෂන් කියලා හැඳුන්වුවා. මේ දැවැන්ත විරෝධතාවය හමුවේ හමුදා පාලකයන් තේරුම් ගත්තා තවදුරටත් ඔවුන්ගේ හමුදා පාලනය
ඒ විදිහටම කරගෙන යන්න බැරි බව. ඉතින් ඔවුන් 2010 වසරේදී නැවතත් මැතිවරණ තියන්න පටන් ගත්තා. නමුත් ඒ ඔවුන්ට අවශ්‍ය විදිහට රටේ ව්‍යවස්ථාව වෙනස් කිරීම හරහා ඔවුන්ගේ පාර්ලිමේන්තුව කොටස් දෙකකින් සමන්විතයි. අපර් හවුස් කියන කොටසේ ආසන 224න් 56ක් පත් කරන්නේ හමුදා ප්‍රධානියා විසින්. ඒ වගේම ලෝවර් හවුස් කියන කොටසේ ආසන 440න් 110ක් පත් කරනු ලබන්නේ හමුදා ප්‍රධානියා විසින්. ඇත්තටම මේ සමස්තයෙන් 75ක් පමණයි ජනතා නියෝජිතයන් විදිහට පත් වෙන්නේ. අනික 125 පත් කරනු ලබන්නේ හමුදාවේ ප්‍රධානියා විසින්. මීට අමතරව හමුදාවට සම්බන්ධ දේශපාලන පක්ෂය වන SNDP පක්ෂය හරහාද ඔවුන්ගේ නියෝජිතයන් තේරීපත් වෙනවා. කොහොම වුණත් 2015 සහ 2020 කියන මැතිවරණවලදී අවුන් සාන් සූකීගේ පක්ෂය දැවැන්ත ජයග්‍රහණයක් ලබා ගත්තා. නමුත් හමුදාවට තියෙන බලය සැලකිය යුතු තරමක තවමත් පවතිනවා. මොකද එක පැත්තකින් පාර්ලිමේන්තුව තුළ අනිත් පැත්තෙන් රටේ අනිකුත් ආයතන හා ව්‍යාපාර පවත්වාගෙන යාම තුළ. ඉතින් 2015 පස්සේ බලයට ආපු අවුන් සාන් සූකීට යම් මට්ටමක හෝ ප්‍රජාතන්ත්‍රවාදයක් මියන්මාර් ජනතාවට ගෙනල්ලා දෙන්න පුළුවන් වුණාද? ඇත්තටම නැහැ. ඇත්තටම ඇයට කිසිම දෙයක් කරගන්න බැරි වුණා. ඇය ප්‍රජාතන්ත්‍රවාදය සහ මානව හිමිකම් වෙනුවෙන් නොබෙල් ත්‍යාගයෙන් පිදුම් ලැබපු කෙනෙක්. හැබැයි බලය ලබා ගත්තට පස්සේ අඩුමතරමේ දශක ගණනාවක් තිස්සේ මියන්මාරය තුල සිදුවෙන රෝහින්ග්යා මුස්ලිම් ජනතාවට එරෙහි ප්‍රචණ්ඩත්වය දකින්නවත් ඇයට නොහැකි වුණා. ඇගෙන් ඒ ගැන අහපු යම් මොහොතක ඇය කිව්වේ එහෙම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඉතින් මේ කොහොම වුණත් මේ වෙනකොට ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් මිලිටරි ආණ්ඩුවට මිලිටරි පාලකයන්ට විරෝධය ප්‍රකාශ කරමින් සහ ප්‍රජාතන්ත්‍රවාදී ඉල්ලමින් සටන් කරමින් ඉන්නවා. එහිදී ඔවුන්ගේ මූලික ඉල්ලීමක් වෙලා තියෙන්නේ අවුන් සාන් සූකීව නිදහස් කරන්න කියලා. හැබැයි අවුන් සාන් සූකී නිදහස් කිරීමෙන් පමණක් ඔවුන්ට ප්‍රජාතන්ත්‍රවාදය ලැබෙයිද? ඔවුන්ට ඒ නිදහස ලැබෙයිද? ඔවුන්ට අත් වෙලා තියෙන මේ ඉරණම හුදු හමුදාමය පාලනයක් නිසා ඇතිවෙච්ච එකක්ද? එහෙම නැත්නම් එක පැත්තකින් මියන්මාරය සතු සම්පත් ප්‍රමාණය තමන්ගේ ව්‍යාපාර සතු කර ගැනීම සඳහාත් ඒ වගේම නව සේදමාවතට අදාළ මාර්ගය විවර කර ගැනීම සඳහාත් කස කැවෙන චීනය සහ ඊට විරුද්ධව ක්‍රියාත්මක වෙන බටහිර ලෝකය අතර පවතින ගැටුමක් විදිහට මේක තේරුම් ගන්නවද? ඉතින් අපි මේ ප්‍රශ්නය ඔබට බාර කරනවා. දැනුම පිරුණු මෙවැනිම වීඩියෝවක් එක්ක අපි නැවතත් The Changing World තුලින් හමු වෙමු.